අද අපි අලුත් තැනක අලුත් මාතෘකාවක් ගැන කතා කරන්න ආවා. මේ මාතෘකාව ගොඩක් ඕගොල්ලන්ට වැදගත් වේවි කියලා අපි දන්නවා. අපේ පරණ වීඩියෝ වලදී ඕගොල්ලන් කමෙන්ට් කරලා තිබ්බා ගොඩක් මේ මාතෘකාව ගැන කතා කරන්න කියලා. ඉතින් අපි මේ මාතෘකාව තෝරගත්ත අද දවසේ කතා කරන්න. මේ මාතෘකාව තමයි බළලුන්ගේ පසුපස පන නැතිවීම නැත්නම් කකුල් පන නැතිවීම. අපි මුලින්ම පැහැදිලි කරගමු මොකද්ද මේ පසුපස පන නැතිවීම කියලා කියන්නේ. හුඟක් අය පසුපස පන නැතිවීම කියලා කියන්නේ මෙයාලගේ කකුල් දෙක පන නැති වෙන එකට තමයි. මේකට බලපාන හේතු ගණනාවක්ම තියෙනවා. ඒකේ ප්‍රධාන වශයෙන් අපි ගත්තොත් වෛරසයේ බලපෑම. ඒ වගේම ප්‍රතිශක්තිකරණයේ අඩුවීම, රුධිරයේ කැට ගැසීම, කිනිතුල්ලන් සපා කෑම, ආඝාතය, කොදු කැටපෙළට සිදුවන කම්පනය, මොළයේ හෝ කොඳු වැටපෙළේ පිළිකා ඇතිවීම, ස්නායු වලට හානි සිදුවීම. මේ වගේ දේවල් හේතු වෙන්න පුළුවන්. මේ රෝගය මුලින්ම හඳුනගෙන නිසි ප්‍රතිකාර කරොත් ඔබගේ සුරතලාව ජීවත් කරවීමට හැකියාවක් තියෙනවා. නමුත් නිසි ප්‍රතිකාර නොලැබුණොත් ඔහු ගැන විශ්වාසය තබන්න අමාරුයි. මේකයි මේ රෝගයේ තියෙන භයානකකම. මේ රෝගය මුල් අවස්ථාවේම හඳුනගන්න කිව්වට කොහොමද අපි මේක හඳුනගන්නේ? මොනවද මේකට තියෙන ලක්ෂණ? අතන කිව්වොත් මම කලින් ඕගලන්ට පැහැදිලි කරා මේ රෝගය හැදෙන්න හේතු කාරණා ටික. ඒ වගේම මේක වෛරල් ආසාදනයකින් මේගොල්ලන්ට එනවා නම් ප්‍රධාන වශයෙන්ම හොටු ඒගොල්ලන් නැහෙන් හොටු වෙනවා, ඇස් වලින් කඹ එනවා, කෑම රුචිය අඩු වෙනවා, ඒගොල්ලන් ඇවිදින එක අඩු වෙනවා, මේගොල්ලන්ට ලූස් මෝෂන් යනවා, මේ ඒ වගේම ඒගොල්ලන් පැත්තට ඇවිදිනවා. මේ වගේ දේවල් වලින් ඒගොල්ලන්ට මේ රෝගයේ එන්න තියෙන ලක්ෂණ අපිට බලන්න පුළුවන්. නමුත් මතක තියාගන්න, ඒ ලක්ෂණ කිසිම එකක් නැතිවත් මෙයාලට මේ ලෙඩේ බෝ වෙන්න පුළුවන්. හැමෝම අහන ප්‍රශ්නයක් තමයි මේකට ප්‍රතිකාර නැද්ද? අනිවාර්යයෙන්ම ප්‍රතිකාර තියෙනවා. නමුත් නිසි වෛද්‍යවරයෙක් උපදෙස් ලබා ගන්න වෙනවා අනිවාර්යයෙන්ම. ඒකට හේතු ගණනාවක් තියෙනවා. මම ඔයගලන්ට කලින් පැහැදිලි කරා මේ ලෙඩේ හැදෙන්න ප්‍රධාන හේතු ගණනාවක් තියෙනවා කියලා. නමුත් වෛද්‍යවරයෙක් හම්බුනොත් එයා හරියටම ඔයාට කියයි මෙයාට සමහර වෙලාවට ඇන්ටිබයොටික් දෙන්න වෙන්න පුළුවන්, නැත්නම් ශල්‍යකර්මය සිදු කරන්න වෙන්න පුළුවන්. ඔය වගේ ප්‍රශ්න ගණනාවක් තියෙන නිසා නිසි ප්‍රතිකාරේ වෛද්‍යවරයා විසින් තෝරගන්න ලබනවා. ඒ වගේම හුඟක් කට්ටිය අබ්බෙහෙත් කරනවා. නමුත් කාරුණික ඉල්ලීමක් තියෙනවා, අත්බෙහෙත් කරන්න යන්න එපා. ඒක ඔයාගේ සුරතලාට අනිවාර්යයෙන්ම අවදානම් සහගතයි. මේ වීඩියෝ එක පුරාවටම අපි කතා කරේ මේ රෝගය හැදුණු එක්කෙනෙක්ගේ මොනවාද තියෙන ලක්ෂණ, ඒ වගේම ප්‍රතිකාර මොකක්ද මේ රෝගය සම්බන්ධව අපි එකින් එකට පැහැදිලිව විස්තරාත්මකව කතා කරා. නමුත් දැන් ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, මේ රෝගය හැදුම් නැති සුරතලෙක්ව කොහොමද මේ රෝගය හැදෙන්නේ නැතුව අපි ආරක්ෂා කරගන්නේ කියලා. ඇත්තටම මේකට තියෙන එකම පිළියමයි, ඒ තමයි නිසි වේලාවට එන්නත් කරන්නේ මේගොල්ලන්ට ලබා දෙන එක. මේකෙන් ඒගොල්ලගේ ප්‍රතිශක්තිකරණය ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම බාහිර රෝග ගොඩක් එන්න තියෙන එක, මේගොල්ලන්ගේ ඇඟට ඇතුල් වෙන්න තියෙන එක මේ නිසි වේලාවට ප්‍රතිශක්තිකරණය මගින් අපිට අඩු කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකකින් අද අපි කතා කරේ බළලුන්ගේ පසුපස පන නැතිවීම සම්බන්ධ. මේ සම්බන්ධ හොඳ දැනුමක් ඕගොල්ලන් ලබාගෙන ඇති කියලා අපි විශ්වාස කරන ගමන්ම මේ දැනුම ඔබගේ සුරතලා වෙනුවෙන්ද ඕගොල්ලන් ප්‍රයෝජනයට ගනී කියලා අපි විශ්වාස කරනවා. මේ වගේ තවත් අලුත් වීඩියෝ දැනගන්න අපගේ පෙට්කෙයා channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න, අපිව subscribe කරන්න, like කරන්න, ඔබට තිබෙන ඕනම ගැටලුවක් පහතින් comment කරන්න, අපි ලෑස්ති වෙලා ඉන්නවා ඒ හැම දෙයකටම උත්තර දෙන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.